ඔය සදුවා බැහැලා ඉන්නේ කට්ටියම ඉන් සදුවා බැසම සද්ද පද්ද දාගෙන කට්ටියම යකෝ ඉන් සදුවා මත්ද්‍රව්‍ය ගන්න එවුන් තොපි චණ්ඩි නෙවෙයි චණ්ඩි ඉන් සදුවා තමයි බොසා මත්ද්‍රව්‍ය ගහගෙන එපා මල්ලි කොල්ලෝ ජීවිතම විනාසයි උඹලගේ තේරුම් ගනි මල්ලෝ මත්ද්‍රව්‍ය කවදාවත් මැරියෝ වෙන්නේ නේ මල්ලි කොල්ලෝ ගොඩක් එවුන් චරිත වෙන්න තමයි ගහන්නේ මත්ද්‍රව්‍ය රැල්ලට මත්ද්‍රව්‍ය ගැහුවා කියලා උඹලා ගන්න එපා ද්‍රව්‍ය වසවිසැඟට දාගෙන ඉන්න එපා ජල්ලි ඔව්වා දැම්මා කියලා තොපිලා වැරවල් වෙන්නේ නැත මේක තේරුම් ගන්න ඉතින් රැප් එක අහලා මල්ලිය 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 තේරුම් ගනින් සදු කියන දේ යකෝ දේශීය අහලා ඉන්නේ උන් තමයි පොරවල්නේ ඉතින් සදු බැස්සම කට්ටියම බය වෙලා තිබුණා ගෙදර මල්ලි සගනි මත්ද්‍රව්‍ය 20යි වසවිස ඇඟේ තියෙන ඒ උන් නෙවෙයි චණ්ඩි රියල් ඉතින් සදු තමයි රියල් චණ්ඩි කට්ටියම බයයි මගේ ගමේ බොඩිය රියල් යකෝ මම්ම කොස්පොලොස් කාලා තමයි බොඩිය හැදුනේ යකෝ ජිම් ගිහිල්ලා නෑනේ වස් දැන් මේ යකෝ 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 මත්ද්‍රව්‍ය ගහලා නෑනේ පොරවල් උන්නේ කොස් පොලොස් කියලා තමයි පොරවල් උනේ යකෝ ගනින් යකෝ අගේ පවර් එක ජිම් ගිහිල්ලා නෙවෙයි මෙව්වා දේශීය ඩු මෙව්වා හાર્ඩ් වර්ක් කරලා තමයි යකෝ බොඩි හදාගත්තේ ජිම් ගිහින් ඒ මල්ලි මම ඉන්සාදුව තේරුම් ගන්නේ යකෝ ඉන්සාදුවගේ රැප් එක අහලා වරෙන් එක තේරුම් ගන්නේ මත්ද්‍රව්‍ය ප්‍රචාරය කරන්නේ ඒක ඒ මත්ද්‍රව්‍ය ප්‍රචාරය කරා මුත් ඒවා උඹලාව හිසය කරන්නේ උඹලගේ ශරීරෙම අඩපණ කරන්නේ උඹලා චරිත නොවෙන්නේ ඉන්සාදුව දැකලා බලලා හැදිලා හිටපන් මල්ලිලා චරිත වෙන්නේ නෑ. තොපි කවදත් මත්තට ඒ මත්තට ලොල්ල එවුන් ලොල්ල තමයි පොත මච්චර.